ආයුබෝවන්. අද මම ඔයාලව හමු වෙන්නේ බටර්ක්‍රීම් කේක් පොප්ස් රෝසස් හදන ආකාරය පෙන්වන වීඩියෝ එකක් සමගින්. බටර් කේක් පොප්ස් සහ චොක්ලට් කේක් පොප්ස් හදන ආකාරය මීට කලින් වීඩියෝ දෙකකින් ඉදිරිපත් කරලා තියෙනවා. ඒ වගේම බටර්ක්‍රීම් අයිසින් හදන ආකාරයත් කලින් වීඩියෝ එකක ඉදිරිපත් කරලා තියෙනවා. ඒ ලින්ක් පහළ තියෙන ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියෙනවා. බටර්ක්‍රීම් වලින් රෝසමල් පයිප් කරන ආකාරයත් කලින් වීඩියෝ එකක තියෙනවා. මේ කේක් පොප්ස් වල රෝසමල් පයිප් කරන්නේත් ඊට තරමක් සමාන ආකාරයකට. කේක් පොප් එක තරමක් උල් හැඩයට හදාගන්න ඕන. ඔයාලා මගේ වීඩියෝ වලට කැමති නම් යාළුවෝ එක්ක ෂෙයා කරන්න. මගේ YouTube channel එකට subscribe වෙන්න. දැනටමත් subscribe වෙලා නැතිනම් පමණක් පහළ තියෙන රතු පාට subscribe button එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඒ ළඟින්ම එන සීනුව ක්ලික් කරන්න. දැන් මගේ අලුත්ම වීඩියෝ ඔයාලට ලේසියෙන්ම බලන්න පුළුවන්. බටර් කේක් පොප් රෝසස් හදන්න අවශ්‍ය වෙනවා. කලින් හදාගෙන ෆ්‍රිජ් එකේ දැමු කේක් පොප්ස්. මේ කේක් පොප්ස් මේ වගේ පොඩියට උල් හැඩයට තියෙන්න ඕන. බටර්ක්‍රීම් අයිසින්. මේ ටිප් එක 124 විල්ටන් පෙටල් ටිප් එක. මම ටිප් එකේ මහත පැත්තට සුදු දාලා ඉතිරි ටික රෝස පාටින් පුරවගෙන තියෙනවා. කේක් පොප් සවි කරගන්න බෝඩ් එකක්. මුලින්ම මේ වගේ මැද කෝන් එකක් පයිප් කරගන්න. දැන් පෙති 3ක් පයිප් කරගන්න. දැන් ගැලපෙන විදිහට පෙති පයිප් කරගන්න පුළුවන්. අවසානයේදී මේ වගේ දිගට පයිප් කරගන්න. දැන් අපි තව එකක් බලමු. මේ කේක් පොප් රෝස මල් ඔයාලගේ ආදරණීය සැමරුම් දින සඳහා යොදා ගන්න පුළුවන්. ඒ වගේම උපන්දින සාද සඳහාත් හොඳින්ම ගැලපෙනවා. ඔයාලත් මේ කේක් පොප් රෝස මල් හදලා පවුලේ අය සමග රස විඳින්න. මගේ වීඩියෝ වලට ඔයාලා කැමති නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, මගේ YouTube channel එකට subscribe වෙන්න. නැවතත් මෙවැනිම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. ස්තුතියි.